අතීතයේ ගත්ත සමහර තීරණ නොගෙන හිටියනම් නැත්නම් සමහර තීරණ ගත්තනම් ගත්තපු සමහර තීරණ පොඩක් වෙනස් වුණා නම් කියන පොඩක් යාවත්කාලීන වුණා නම් මේ වර්තමානයේ ඉන්න ඔයා අත්විඳින දේවල් පොඩක් වෙනස් වෙන්න තිබුණා. මේ අද ඉන්න ඔයා කියන්නේ මේ වර්තමානයේ ඉන්න ඔයා විඳවනවනම් හරිද ඔයා හරි දැවීමකින් ජීවත් වෙනවනම් ඔයාට ඔයාගේ ජීවිතය දැනෙන්නේ නැත්නම් ඔයාගේ වටිනාකම දැනෙන්නේ නැත්නම් හරිද ඔයාගේ ජීවිතය ආපස්සට ගිහිල්ලා නම් ඔයා ඉන්න මානසිකත්වෙන් ගොඩ යන මානයක් ඔයාට පේන්නවත් නැත්නම් එවැනි තත්වයක් උදා වෙන්න ඔයා අතීතයේ ගත්ත තීරණ හේතු වෙලා තියෙනවා. හැබැයි ඒ තීරණ ගන්න අවස්ථාවේ අද ඔයාට මෙහෙම ජීවිතයක් උරුම වෙයි කියලා ඔයා හිතුවේ නැති වෙන්න පුළුවන්. හැබැයි සමහර දේවල් තියෙනවා ඒ තීරණ ගන්න යනකොටම දන්නවා මට අනාගතේ මෙහෙම දෙයක් තමයි වෙන්න යන්නේ කියලා. සමහර තීරණ අපි ගන්නකොට දන්නේ නැහැ. ඒ මොහොතේ අපිට තියෙන තොරතුරු මත, ඒ මොහොත තුල අපි ළඟ තියෙන විශ්වාසයන් මත අපි හිතන අපේ අනාගතේ සුබ වෙයි කියලා. එහෙම හිතලා ගන්න තීරණක් තියෙනවා. අර මං කලින් කිව්ව විදිය මට මෙහෙම අනාගතයක් උරුම වෙන්න යනවා කියන ඉන්ඩිකේටර්ස් පෙනිපෙනි. ඒවත් දැක්කදක ඒවත් දැනෙද්දි හැඟෙද්දි නම් තමන්ගේ තීරණ ගත්තේ ඒ නම් තමන්ගේ ජීවිතයට හිතලම වරදක් කරගන්න අවස්ථා. හැබැයි ඔයා මතක තියාගන්න මේ ලෝකෙ ඉන්න කිසිම මිනිහෙක්ට බෑ අද දවසේ හරිම තීරණ ගන්න අනාගතේ හරියටම හරියන්න කියලා. මම කතා කරන්නේ විශේෂයෙන්ම බැඳීම් ගැනනේ. මම කලින් කියපු දේවල් මේ බැඳීම් කියන සාධකයට ගලපලා කතා කරත් එහෙම ඔයා අතීතයේ යම් මිනිහෙක්ව විශ්වාස කරලා මට හොඳ අනාගතයක් උරුම වේවි කියන තහවුරුව මත ඒ බැඳීම හදාගන්නවා එකඟ වුණා වෙන්න පුළුවන්. එයත් එක්ක ජීවිතේ ඉස්සරහට ආව වෙන්න පුළුවන්. තමන්ගේ ජීවිතය තමන්ගේ වටිනා කාලය එයා වෙනුවෙන් කැප කළා වෙන්න පුළුවන්. එතකොට ඒක සිද්ධ වෙලා තියෙන්නේ ඔයා සාමාන්‍ය තීරණයක් අරගෙන තියෙනවා ඔයාගේ ජීවිතය එයා වෙනුවෙන් වැය කරන්න හරිද එයා වෙනුවෙන් කැප වෙන්න. ඒ තීරණය අරගෙන තියෙන්නේ ඔයාට ඒ මොහොතට ලැබිලා තියෙන තොරතුරු සහ ඒ මොහොත තුල ඔයාට දැනෙලා තියෙන දේවල් මත. ඒක එයා කතා කරන විදියෙන් එයාගේ හැසිරීමෙන් වෙන්න පුළුවන් හරිද ඔයාට ඒ විශ්වාසය ගොඩනගලා තියෙනවා. සමහර ලාවට ඔයාත් එක්ක ඩිරෙක්ට් කතා නොකළත් සමාජයේ මිනිස්සු එයාදියා බලන විදිය එයා කරන යම් යම් ක්‍රියාවන් මේවා හරහා ඔයාට ඒ මනුස්සයා ගැන යම් විශ්වාසයක් ඒ වෙනකොටත් ගොඩනැගිලා තිබෙන්න පුළුවන්. එතකොට ඔයා යාත් එක්ක සම්බන්ධයක් ඇති වෙනව නම් කනෙක්ෂන් එකක් හදා ගන්නව නම් අර දේවලුත් බලපානවා ඒ සම්බන්ධය ටිකක් දුර දිග යන්න. සහ ඒ සම්බන්ධය කම්ප්ලිකේෂන්ස් නැතුව, ඒ කියන්නේ අර ලොකු සංකීර්ණ භාවයක් නැතුව ඉක්මනට ඔය දෙන්නට එකතු වෙන්න අවශ්‍ය වටපිටාව කලින්ම හැදලා තියෙනවා. නැත්නම් අර මම කිව්වා වගේ ඔයා සාමාන්‍ය කෙනෙක් සාමාන්‍ය විදිහට අන්තුනගෙන හරිද එයා කතා කරන විදිහෙන් එයාගේ හැසිරීමෙන් විශ්වාසය ගොඩනැගිලා ඒ බැඳීම ඔයා ඇති කරගත්තා වෙන්න පුළුවන්. ඒ වෙනකොට ඔයාට තහවුරුවක් තියෙනවා මේ මිනිස්සයා හොඳයි. සාමාන්‍ය පොසිටිව්ස් නෙගටිව්ස් කම්පැරිසන් එකක් කරාට පස්සේ මට ඉස්සරහට හොඳ විදිහට යන්න පුළුවන් වෙයි. ගැටලුවක් නැහැ. මට හොඳ අනාගතයක් තියෙයි. ඉතින් මේකින තහවුරු මත ඔයාත් එක්ක ඉස්සරහට යනවා. එතකොට ඒක ඔයා ගත්ත තීරණයක්නේ. හරිද? එහෙම හිතලා ඒ අතීතයේ තීරණ ගත්තපු මිනිස්සු අද කොච්චර නම් දුක් විඳිනවද? දැන් මේ ලෝකේ නැති මිනිසුත් ඇති දුක් විඳලා හරිද මනුස්සෙට කැප වෙලා මේ බැඳීමෙන් පස්සේ කිසිම සතුටක් අත්විඳින්නේ නැතුව නැති වෙලා ගිහපු මිනිස්සු කොච්චර ඇද්ද? එතකොට මේ හැමදේම සිද්ධ වෙන්නේ අපි ගන්න තීරණ හින්දා. අපි සාමාන්‍ය ජීවිතේ සාමාන්‍ය දේවල් ගැන තීරණ ගන්නවා වගේ නෙමෙයි. මේ බැඳීම් වලදී වෙන ප්‍රශ්න තමයි අපි තීරණයක් ගත්තට පස්සේ يعني බැඳීමක් ඇති කරගන්න එක නේ. ඇත්තට ඉස්සරහට යන්නේ හරිද? එයා වෙනුවෙන් කැප වෙන තීරණයක් ගත්තට පස්සේ බොහෝ විට ඒ තීරණය ගන්න තව සාධක බලපාන. එයාගෙන ආකර්ෂණයක් තියෙන්න ඕනේ හරිද? මේක බුද්ධියෙන් විතරක් බලලා ගන්න තීරණයක් නෙමෙයි. මොකද තමට හැඟීම් දැනීම් තියෙනවා හරිද? තමන් එතන යම්කිසි තෘප්තියක් දකිනවා. මේවත් එක්ක තමයි ඒ තීරණය ගන්නේ. අපි යම් දෙයක් ඉගෙන ගන්නවා වගේ, කාට හරි මොන හරි උදව්වක් කරනවා වගේ, නැත්නම් අපි රැකියාවක් තෝර ගන්නවා වගේ, හරිද අපේ ව්‍යාපාරයක් පටන් ගන්නවා වගේ, සාමාන්‍ය ජීවිත ගන්න සාමාන්‍ය තීරණ වගේම නෙමෙයි. මෙතන තමන්ට දැනෙන තෘප්තියත් එක්ක ඒකට ඇබ්බැහි වීමේ සම්භාවිතාවක් තියෙනවා. එතකොට හිතන්න සමහර වෙලාවට මේ බැඳීම නිසා මට දැන් ඩැමේජ් එකක් වේගෙන යන්නේ, දැන් මේක කන්ටිනියු කරන්න හොඳ නැහැ. මේ ඉන්නේ මම හිතපු මිනිස්සයා නෙමෙයි, මට දැන් සිද්ධ වෙන්නේ මම හිතපු දේවල් නෙමෙයි. මේ දේවල් අත්දගෙන තැනක් එනවා කියලා හිතන්නකෝ. කියන්නේ අපි වැරදි මිනිස්සෙක් එක්ක බැඳීමක් ඇති කරගත්තට පස්සේ, වැරදි කෙනෙක් එක්ක බැඳීමක් ඇති කරගත්තට පස්සේ අනිවාර්යයෙන්ම ඒකෙන් තමන්ට ලැබෙන ඍණාත්මක ප්‍රතිඵල තියෙනවනේ. ඔයා සාමාන්‍ය විදිහට හිතලා ඔයාට දැනෙන දේවල් මත, තියෙන විශ්වාසය මත ඔයා තීරණයක් අරගෙන බැඳීමක් ඇති කරගෙන තියෙනවා. නමුත් එයත් එක්ක ඉස්සරහට යනකොට ඔයා අත්දකිනවා ඔයාට වෙන්නේ නෙගටිව් දේවල්. හරිද? ඔයා පොසිටිව්ස් නෙගටිව්ස් කම්පැරිසන් එක කරලා පස්සේ ඔයා වැඩිපුර කාලයක් එක්ස්පීරියන්ස් කරලා තියෙන නෙගටිව් දේවල් වැඩිපුර කාලයක් ඔයා ගෙවන්නේ විඳවමින්. හරිද? එතකොට එයත් අර මුලදී හිටපු කෙනා නෙමෙයි. ටික ටික මාස ගණන් යනකොට මනුස්සයා සෑහෙන්න වෙනස්. හරිද? එයාගේ චරිත සෑහෙන්න වෙනස්. සෑහෙන්න අවුල්. මේවා එක්ස්පීරියන්ස් කරන තැන් එනවනේ. එතකොට පුළුවන් නේද අර කලින් ගත්ත තීරණේ වෙනස් කරන්න? සමහර විට මේ මම ගත්තපු තීරණේ වෙනස් කරන්න ඕන නේද? මම මේ මනුස්සයාගෙන් ඉවත් වෙන්න ඕන නේද කියන තැනට එනකොට එක්කෝ සාමාන්‍ය බැඳීමක් තත්වයේ තියෙන්න පුළුවන්, නැත්නම් විවාහ වෙලා ඉන්නවා වෙන්න පුළුවන්, නැත්නම් දරුවෝ ඉන්න පුළුවන්. හරිද? ඒක වෙනම කතාවක්. හැබැයි බොහෝ දුරට මනුස්සයෙක් ආශ්‍රය කරනකොට මේ විවාහයකට කලින් අපිට පුළුවන් සවයි
වෙන්න. මොකද මාස ගානක් ආශ්‍රය කරනකොට මේ තියෙන නොගැලපීම් එහෙම එහෙම වෙලා එළියට එන්න පුළුවන්. සමහර වෙලාවට අවුරුදු ගානක් අපේ මනුස්සයෙක් කිසිම අඩුපාඩුවක් දකින්නේ නැතුව බැන්දට පස්සේ විවාහ වුණාට පස්සේ මේ අඩුපාඩු දකින්න පටන් ගන්න පුළුවන්. දරුවෝ හදුවට පස්සේ මේ දවල් තමන් අත්විඳිනවා වෙන්න පුළුවන්. කොහොම වුණත් බහුතරයක් මිනිස්සු බහුතරයක් අය තමන් නෙගටිව් දේවල් එක්ස්පීරියන්ස් කරනකොට, ඒ කියන්නේ තමන් ගත්ත තීරණේ කොහම වුණත් අද මම මෙතනින් අයින් වෙන්න ඕනේ, හරිද? මට මේකෙන් හොඳක් වෙන්නේ නැහැ කියන දේවල් අත්විඳිද්දී, ඒවා අත්දකිද්දී, ඒ අත්දකිනවා වගේම තමන් ඉන්නේ එතනින් ඉක්මනට ගැලවිලා යන්න පුළුවන් තැනක නම්, ඒ කියන්නේ විවාහ වෙලා නැහැ, හරිද? ඉක්මනට ගැලවෙන්න පුළුවන් තැනක ඉන්නවා වුණත්, නැත්නම් අපි හිතමු විවාහ වෙලා හිටියා කියලා. විවාහ වෙලා හිටියත් තමන්ට පුළුවන් තමන් ඉස්සරහට ජීවත් වෙන අවුරුදු ගාන වැඩි. ඒතකොට ඒ අවුරුදු ගාන ගැන හිතලා, හරිද? තමන්ගේ ඉතුරු ජීවිත කාලය ගැන හිතලා තීරණයක් ගන්න. නමුත් මේ මිනිස්සු එතනදිවත් ඒ තීරණේ ගන්නේ නැහැ. ගන්නේ නැහැ නෙමෙයි, ගන්න බෑ. ඒකට බැඳීමක් විදිහට තියෙනකොට හරි, නැත්නම් විවාහ ජීවිතයක් තුළ ඉන්නකොට හරි, තමට තීරණයක් කරගෙන වෙනස් වෙන්න පුළුවන් ඉඩකඩ තියෙද්දිත් ඒක කරන්න නැති අය ඉන්නවා. ඒක කරන්න නැති හේතුව මොකක්ද? අපි හිතමු දරුවෝ ඉන්නවා නම් ඒක කරන්න අපහසු තත්වයක් තියෙනවා. අපි දරුවෝ ඉන්නවා කියන කොටස පැත්තකින් තිබ්බොත් සාමාන්‍ය බැඳීමක් තුළදී, නැත්නම් විවාහ වුණු අලුත නැත්නම් විවාහ වෙලා දරුවෝ නැති අයට අවශ්‍ය නම් තමන් නොගැලපෙන බැඳීමක ඉන්නවා නම් එතරම් තීරණයක් කරගෙන තමන්ගේ ජීවිතය හදාගන්න, ජීවිතය වෙනස් කරගන්න, තමන්ගේ ජීවිතය නාස්ති වෙන එකට වළක්ව ගන්න තීරණ ගන්න පුළුවන්. හැබැයි මේ තීරණ ගන්නේ නැත්තේ අර මම කලින් කිව්වා වගේ මේ බැඳීමකදී නිකන් තීරණයක් නෙමෙයි අපි ගන්නෙ. මේ තීරණය ගන්නවා වගේ මේ තීරණයට බැඳිච්ච දේවල් තියෙනවා, හරිද? එයාගෙන යම්කිසි ආකර්ෂණයක් තියෙනවා, තමන්ට එයාගෙන සෑහෙන හැඟීමක් තියෙනවා, හරිද? තමන් එතනට කැමති, එතනට ආසයි. ඒක තමයි මේ මාස ගණන් අවුරුදු ගණන් මේ මනුස්සයලඟ ගෙවන්නේ. මොකද තමන්ට එතන තෘප්තියක් තියෙනවා. ඒ කියන්නේ භෞතික දේවල්ම නෙමෙයි, මානසිකව තමන් ආසයි එතන ඉන්න. එතකොට මේකත් එක්ක මාස ගණන් අවුරුදු ගණන් ගෙවනකොට දන්නේම නැතුව වාඩ ජීවත් වෙන්න එයාව අත්‍යවශ්‍ය සාධකයක් වෙනවා. එයා නැති වෙච්ච ගමන්, එයා කතා කරන එක නවත්තපු ගමන්, එයාගෙන් ඉවත් වෙනවා කියන තීරණයකට ආපු ගමන්, හරිද? වට දරන්න බෑ කියන තවදුරටත් එයා ඔයාගේ ජීවිතේ නැහැ කියන කන්ෆර්මේෂන් එක ආවට පස්සේ ඔයාගේ ජීවිතේ එතනින් එයාට හිස් බවක් දැනෙනවා, හරිද? වට කිසිම දෙයක් කරගන්න කන්ෆිඩන්ස් නැහැ, කිසිම දෙයක් කරගන්න හයියක් නැහැ. කලින් සතුටින් අත්විඳපු දේවල්, අත්දකපු දේවල් කිසිම දෙයක් වට ආයි නැවත ඒ විදිහට දැනෙන්නේ නැහැ. ඔයාගේ ජීවිතේ ටික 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 අර ඍණ මට්ටමේ ගිහිල්ලා නිකන් ඩිප්‍රෙෂන් මට්ටමකට ඇවිල්ලා සමහරට ජීවිතේ එපාම වෙලා යන තත්ත්වයකට එන්න පුළුවන්. හැබැයි අර මනුස්සයා ඉන්නවනම් එයා අවේලබල් කියලා තමන්ට දැනෙද්දි ටක් ගාලා කන්ෆිඩන්ස් හදාගෙන ඉන්නත් පුළුවන්. එහෙම ඉන්න පුළුවන් වුණාට එතන රැඳෙන්නත් බෑ. මොකද ඒකට හේතුව ඒ තමන් බලාපොරොත්තු වුණු කෙනා නොවන නිසා. කියන්නේ හිටියත් විඳවනවා, නැතුව ඉන්නත් බෑ, එතනින් අයින් වෙලා ඉන්නත් බෑ. මෙහෙම තත්වයකට එනවා. ඊට පස්සේ මෙතනින් බහුතරයක් කොහොම හරි එතනින් අයින් වෙලා මේ වගේ වීඩියෝ එකක් අහලා හරි නැත්නම් ගන් හරි කන්සල්ට් අරගෙන හරි නැත්නම් තනියම හරි තමන්ගේ ජීවිතේ ඉන්න ඍණ මට්ටමේ ඉඳලා පොඩ පොඩ වෙනම කෝණකින් හිතලා හරිද හරි විදිහට නෝ කන්ටැක්ට් ෆලෝ කරලා එතනින් ගොඩ එනවා. එතනින් රිකව වෙනවා. රිකව වෙලා තමන්ගේ ජීවිතේ විනාශ කරගන්නවා. අර මනුස්සයා ආයි කිසිම මොහොතක අදාළ වෙන්නේ නැහැ. ඒ තත්වයට එනවා. ඒ වගේම සමහරු ඒ මනුස්සයා නිසා කොච්චර විඳෙව්වත් කමක් නැහැ, මට යා නැතුව ඉන්න බෑ, එයන තුමට ජීවත් වෙන්න බෑ, වෙන රිකා වෙන්න කෝණයක් හිතා ගන්නත් බෑ. නිසා කොහොම හරි අර මිනිස්යාගේ තියෙන නෙගටිවිටිස් දරාගෙන, හරිද, ඒවා ඉවසගෙන එතන තමන්ගේ ජීවිතය ගෙවා දමනයි ඉන්නවා. ඉතින් ඒකයි මං කිව්වේ සමහර වෙලාවට අපිට තීරණ වෙනස් කරන්න වුණත්, හරිද, අපේ අනාගතය ගැන හිතලා එතනින් අයින් වෙන්න අවස්ථාව තිබුණත් සමහර මිනිස්සු ඒක කරන්නේ නැහැ. ඒ කරන්නේ නැත්තේ අර මම කලින් කිව්ව හේතුව නිසා. සමහරට මේක අහන ඔයත් එයා නෙගටිව් කියලා දැනදෙනව දැක දැක ඒවා අත්දකිමින් පස්සෙන් ගිහිල්ලා මාව දාල යන්න එපා කියලා බැගෑපත් වෙලා වාට කරන්න පුළුවන් හැම දෙම කරන්න නැති එයාව තියාගන්න. වා හිතන්න ඒ මනුස්සයා ගැළපෙන්නේ නැහැ කියලා දැනෙච්ච තැනම, තමන්ට තීරණයක් ගන්න හැකියාව තියෙන තැනම තීරණයක් ගත්තනම් වා ජීවිතේ අනවශ්‍ය විදිහට වේස්ට් කරගන්නේ නැහැ. ඔයා එතනින් නැවතිලා ඔයාගේ ජීවිතය හදාගෙන ඉස්සරහට යනවා. නමුත් මේ බැඳීමකදී හැමෝටම එකේ විදිහට කරගන්න පහසුයි. ඒක තමයි ඇත්ත කතාව. ඒකට ඊට වඩා යම් අවබෝධයක් තියෙන්න ඕනේ, යම් ප්‍රැක්ටිස් එකක ඉන්න ඕනේ, හරිද? එහෙම දැනීමක් අපිට තියෙනවා නම් අපිට බලන් ඉක්මනටම මේ යථාර්ථය තේරුම් අරගෙන රිකවෙන්න. නිකාම් බොරුවට හිටියා කියලා එහෙම රිකවෙන්නෙත් නැහැ. සමහර මිනිස්සු කියන දෙයක් තමයි මේ බැඳීම නැහැ, නමුත් තාම මම රිකවෙලා නැහැ. ඒකට හේතුව තමයි හරියට දෙයක් තේරුම් ගන්න නැතුව නිකන් ඉන්නන් වාලේ හිටියා කියලා තමන්ට කිසිම හොඳක් වෙන්නේ නැහැ. ඇඩික්ෂන් එක කියන්නේ බැරෑරුම් දෙයක්. ඒක නිකාම් අපේ හිතින් ගැලවිලා යන තැන සම්භාවිතාවය අඩුයි. ගැලවිලා යනවා නැත්තේ නෑ, කාලෙත් එක්ක ඒක පොඩ පොඩ හිතින් ගැලවිලා යන්න පුළුවන්. හැබැයි ඒක පුද්ගලයාගේ මානසිකත්වය අනුව, හරිද, තමට ඉස්සරට අත්දකින්න තියෙන දේවල් අත්විඳින්න තියෙන දේවල් මත ඩිපෙන්ඩ් වෙනවා. ඒ නිසා හැමෝටම ඒක එකම විදියට වැඩ කරනවා කියලා කියන්න බෑ. මේ වගේ තමන්ට සිද්ධ වෙලා තියෙන මෙහෙම දෙයක් කියන අවබෝධය තිබුණොත් සහ තමන්ට ගැලවෙන්න තියෙන මාර්ගය මේක කියන අවබෝධය තිබුණොත් ඒ අයට ඉක්මනින් එතනින් ගැලවෙන්න පුළුවන්. ඒ නිසා මම මුල ඉඳලම තීරණ ගැන යම්කිසි පැහැදිලිකරණයක්
මැදිමක් කරගෙන ආවේ ඔයාට විනාශයක් සිද්ධ වෙනවා කියන තැන එක අත්දකින තැන ඒ ගන්න අවශ්‍ය තීරණය ගන්න. ඒකට ඔයා කොතනද ඉන්නේ, ඔයාට මොනතරම් දේවල් සිද්ධ වෙලා තියෙනවද, මොනතරම් දේවල් නාස්ති වෙලා තියෙනවද, අපරාධ මගේ කාලේ කොහොමද ඉතින් මෙච්චර කාලයක් ඉඳපු නිසා මම මේ මනුස්සයත් එක්ක ඉතුරු ටිකක් ගෙවන්න ඕනේ, ඒ කතාව දාල නැහැ. ඔය හැම දෙයකටම වඩා වාර තියෙන සියල්ලටම වඩා වටින්නේ ඔයාගේ ජීවිතය සහ ඔයාගේ සතුට. අපේ සතුට, අපේ මානසික සැනසීම නැති තැන අපිට කිසිම දෙයක් දැනෙන්නේ නැහැ. ඔයාට තියෙන ඔය භෞතික දේවල් කිසිම දෙයක් සත පහකටවත් අදාළ වෙන්නේ නැහැ. ඔයාගේ මානසිකත්වය හොඳ තැනක නැත්තම් ඔයාට කිසිම දෙයක් දැනෙනවද කියලා බලන්නකෝ. ඔයාට එහෙම ඔයාට අත්දැකීම් තියෙනවා. විශේෂයෙන් මේ මම කියන්න ඕන දෙයක් නෙමෙයි. ඔයා නිකමට හිතන්න ඔයාට මොන තරම් දේවල් තිබුණත්, ඔයාව සතුටෙන් තියන්න අවශ්‍ය මොන තරම් දේවල් ඔයාගේ ජීවිතයට ලැබිලා තිබුණත් තමගේ මනස ලෙඩ වෙලා නම්, මේ මිනිස්සෙක් නිසා ඇබ්බැහි වීමක මනස හිර වෙලා නම්, මිනිස්සෙක් නිසා මානසිකත්වයේ කඩා වැටිලා නම් ඔයාට අර දේවල් දැනෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි පළවෙනි තැන දෙන්න ඕනේ අපේ ජීවිතය රැකගන්න, අපේ මානසික සතුට සැනසීම කියන දේ රැකගන්න. හරිද? එතකොට අපි හැම වෙලෙම තීරණ ගන්න ඕනේ ඒ දේවල් ඉලක්ක කරගෙන. නැතුව ඔයාට ගෙවුණු කාලේ අරකයි මේකයි හැම දෙයක්ම ගැන හිතලා තීරණ ගන්න බෑ. හරිද? ඒ නිසා ඔයාට තීරණයක් ගන්න ආවොත් මේ බැඳීමක් ගැන, ඔයාට යම්කිසි ගැටලුවක් ආවොත් මම තවත් මම රැඳෙනවද කියලා ඔයා තීරණ ගන්න ඕනේ. ඔයාගේ මානසික සතුට සැනසීම තමයි ඔයාගේ වටින ජීවිතය ගැන හිතලා. වෙන කිසිදු සාධකයක් එතනට අදාළ වෙන්නේ නැත. ඉවත් වෙන තීරණයක් ගන්න අවශ්‍ය තැනදී ඒ තීරණයක් ගන්න. හරිද? ඔයාට රිකා වෙන්න බැරි කමක් නැහැ. ඔයාට සම්පූර්ණයෙන්ම රිකා වෙන්න පුළුවන්. මම කියවනේ අර ඇබ්බැහිවීම නිසා මේ මිනිස්සයා ඉන්න ඕනේ අපේ ජීවිතයට, අපේ ජීවිතේ ඉස්සරහට අරගෙන යන්න. හරිද? මේ මිනිස්සයා නැති වුණොත් අපේ ජීවිතේ කඩා වැටෙන මට්ටමකට එනවා. ඒක සිද්ධ වෙන්නේ ඇත්තටම යථාර්ථයේ ඒක නිසා නෙමෙයි, ඇබ්බැහිවීම ඒක නිසා. මම මගේ කලින් වීඩියෝස් වල කියනවා වගේ සත පහකටවත් මේ මිනිස්සෙක් දෙන කිසිදු වටිනාකමක් නැත ඔයා ඇබ්බැහිවීමෙන් ගැලවුණ තැන. ඇබ්බැහිවීමෙන් ගැලවුණ තැන, හරිද, ඔයා කොච්චර වැඳ වැඳ පස්සෙන් ගිහිල්ලා තිබුණත් ඔයාට වැඩක් නැත. එතකොට එතනට යන්න පුළුවන් කියනක ඔයා අද දන්නේ නැහැ. දැන් ඔයා දැඩි වේදනාවක් ඉන්න කෙනෙක් නම් ඔයා අද දන්නේ නැහැ. අනිත් එක තමයි මේ වගේ වීඩියෝස් කොච්චර ඇහුවත් මේ වීඩියෝස් අහපු පමණින් රිකා වෙන්නේ නැහැ, මතක තියාගන්න. සමහරු කියන දේ තමයි මම මේවා අහනවා, අහනකොට අහන වෙලාවට විතරයි ඊට පස්සේ අපපාරක් මම විඳවනවා. ඒක එහෙම වෙනවා තමයි. ඒක හැටි. දැන් අහන වෙලාවට අපිට කොහොමත් අපේ පේනක පොඩ්ඩක් යටපත් කරගන්න පුළුවන්. ඒක මේ හරිම తాවකාලික දෙයක්. තමන් රිකා වෙන්න මේකේ තියෙන මේ අන්තර්ගතය තේරුම් ගන්න ඕනේ. මේක අන්තර්ගතය තේරුම් ගත්තට පස්සේ සහ ඒ අනුව ක්‍රමානුකූලව වැඩ කරන්න පටන් ගත්තට පස්සේ රිකා වෙනවා. ඒක ඩෙෆිනිට්ලි වෙන දෙයක්. නැතුව නිකන් අර සර්ෆේස් එකෙන්, කියන්නේ මතු පිටින් මේක ඇහුවා කියලා තමන්ට වෙන කිසිදු දෙයක් නැහැ. ඒ මොහොතට පොඩ්ඩක් මොටිවේට් වෙන්න පුළුවන්. හරිද? පොඩ්ඩක් ගට්ස් ගන්න පුළුවන් ඉච්චර. හැබැයි වාට ඇති වෙන අභිප්‍රේරණය ඔයා යොදවනවා නම් මේක ක්‍රමානුකූලව හරියට කරගන්න අන්න එතන ඔයා ජයග්‍රහණය කරනවා. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම්, ඔයා මේ වීඩියෝ එකෙන් යමක් ගත්තා නම් subscribe කරලා නැත්නම් මගේ YouTube channel එක subscribe කරගෙන යන්න. මම නන්දිමාල් එදිරිසූරි.